සම්මා සම්බුදු සරණයි සදැහැති ඔබ සැමට. ආනන්දයෙන් ප්‍රඥාව කරා ගමන් කරනට නිබඳවම ඔබට මඟ කියා පහදා දෙන බෞද්ධ රූපවාහිනිය සෑම සතියන්තයකම සන්ධ්‍යා වරුවේ ඔබ වෙත ගෙනෙන සදහම් මුතුවැල සද්ධර්ම දේශනා මාලාවේ තවත් දේශනාවක් මෙලෙසින් ආරම්භ කරන්නට අද අප සූදානම් වන්නේ. සදහවතුනි, මේ දේශනා මාලාව පුරාවටම අපව අර්ථයෙන් ධර්මයෙන් පෝෂණය කළ අවසරයි පූජනීය කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේ අදත් අප සෑම දෙනා කෙරෙහිමත් සිතින් ධර්ම සභාවට වැඩමවා වදාලා. අපි ගෞරවනීය ස්වාමීන් වහන්සේ নমස්කාර පූර්වකව මේ පුණ්‍යවන්ත මොහොතට පිළිගනිමු. අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. සදහවතුනි, අද මේ උතුම් වූ සද්ධර්ම දේශනාව ලෝපුරාගෙන යන්නට තමන්ගේ සදැහැති දායකත්වය ලබාගෙන කටයුතු කරන්නේ හෝකන්දර උතුර රත්නාරාම පාරේ පදිංචි පින්වත් චන්ද්‍රපේම මෑණියන් ප්‍රධාන ඒ පවුලේ පිනැති පිරිස විසින්. සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සියලු දෙනාම සූදානම් වෙන්නේ තථාගත ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අප්‍රමාණ දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ නෛර්යානික වූ ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන
දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නවා වගේම සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසීමේ උතුම් පරමාර්ථයත් ඇතුවයි මේ ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්න ලංකාවාසී ලෝකවාසී ධර්මයට කැමති බොහෝ දෙනා වෙනුවෙන් මේ දේශනාව බෞද්ධයා රූපවාහිනී මාධ්‍ය ඔස්සේ ප්‍රචාරය කරවමින් ධර්ම දානමය පින්කමත් මේ සත්පුරුෂ පිරිස අත්පත් කරගන්නවා. ධර්ම ශ්‍රවණයට සූදානම් වෙන ඒ සියලු දෙනාමත් දායකත්වයේ දරන අපේ පින්නතුන් හැම කෙනෙක්මත් බුදුරජාණන් වහන්සේගේ නියමයෙන් ධර්ම ශ්‍රවණය කළ යුත්තේ මහත් වූ බලාපොරොත්තුවක් පෙරදරි කරගෙන. අපි මේ බලාපොරොත්තුව මුදුන්පත් කර ගැනීම උදෙසාම සද්ධර්ම ශ්‍රවණය කරමු. ඒ බලාපොරොත්තුව තමයි මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන අතරතුරදීම මාගේ පංච නීවරණ ධර්මයන් යටපත් වේවා. සප්ත බෝධ්‍යාංග ආදී ධර්මයන් වැඩි දියුණු වේවා. මේ දේශනාව අතරතුරදීම මට උතුම් මාර්ගයක් ඵලයක් අවබෝධ වේවා කියන සිතින් යුක්තවම අපි සද්ධර්ම ශ්‍රවණය කරමු. පින්නතනි අපි මේ දවස්වල මේ ධර්ම දේශනා මාලාව තුල සාකච්ඡා කරන්නේ නිවැරදිව මරණානුස්සති භාවනාව දියුණු කරගන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයෙන්. ඒ පිළිබඳව මේ වෙනකොට මේ මාතෘකාවෙන් ධර්ම දේශනා 18ක් සිදු කරලා තියෙනවා. මේ පින්නතුන් අද දායකත්වයේ දරන්නේ 19 වෙනි ධර්ම දේශනාව සඳහා. අපි පහුගිය ධර්ම දේශනාව නිමා කළා මේ දේහ නික්කේපණය කියන කාරණාව පැහැදිලි කරලා. දේහ නික්කේපණය කියලා කියන්නේ අපි මේ දේහය අතහරින්නේ කවදද කොහෙද කොතනද කොහොමද කියන කාරණාවල් එකක්වත් අපි දන්නේ නැහැ. මෙහෙම ජීවත් වෙලා හිටියට ගොඩබිම ජීවත් වෙච්ච අය ජලයේදී මරණයට පත් වෙන්න පුළුවන් කියන කාරණාවත් අපි සාකච්ඡා කළා. ජලයේ ඉපදිච්ච අය ගොඩබිම මරණයට පත් වෙන්නත් පුළුවන්. තව කෙනෙක් පස්කන්දකට යට වෙලා මැරෙන්නත් පුළුවන්. තව කෙනෙක් ගිනි කන්දකට අහු වෙලා මැරෙන්නත් පුළුවන්. තව කෙනෙක් අයිස් ගොඩක යට වෙලා මැරෙන්නත් පුළුවන්. බිම ඉපදිච්ච කෙනෙක් ඉහළ අහසේ මැරෙන්නත් පුළුවන්. මේ ආදී වශයෙන් මෙතන මේ විදිහට ජීවත් වෙන අපි කවදා කොතන කොහොම මැරෙයිද කියන කාරණාව පිළිබඳව නිශ්චිත බවක් නැහැ. එහෙනම් දේහ නික්කේපණය කරන තැන දේහය අතහරින තැන පිළිබඳව අපි කවුරුවත් දන්නේ නැහැ කියන කාරණාව සාකච්ඡා කරලා 18 වෙනි දේශනාවෙන් නිමා කළා. ඊළඟට අද තියෙන්නේ ඊළඟට අපේ ගතිය සිද්ධ වෙන තැන පිළිබඳවත් අපි දන්නේ නැහැ. ඒ කියන්නේ දේහ නික්කේපණයෙන් පස්සේ අපි කොහෙද උපදින්නේ කියන කාරණාව අපි කවුරුවත් දන්නේ නැහැ. එහෙනම් අද මේ පිළිබඳව අපි කරුණු ටිකක් සාකච්ඡා කරමු. පින්නතුනි මෙතන සඳහන් කරනවා අපි මේ ජීවත් වෙන ලෝකේ ඉඳලා කවදා හරි දවසක මරණයටපත් වුනහම උපදින්නේ කොහෙද? උපදින්න නම් තැන් තව බොහොම තියෙනවා. නමුත් ඒ බොහෝ තැන් වලින් අපි කොහේ ඉපදෙනවද කියන කාරණාව නම් අපි කවුරුවත්ම දන්නේ නැහැ. සමහර කෙනෙක් මනුස්ස ලෝකෙන් චුත වෙලා දිව්‍ය ලෝකෙ උපදිනවා. සමහර වෙලාවට දිව්‍ය ලෝකේ ඉන්න අය එහෙන් චුත වෙලා මනුස්ස ලෝකෙ උපදිනවා. ඒ පිළිබඳව කරුණු අපේ බුදුරජාණන් වහන්සේ මනාව ගෙනහැර දක්වලා තියෙනවා.
ඔය පංච පුබ්බ නිමිත්ත ආදී සූත්‍ර දේශනාවල් වල දෙවියෝ මනුලව උපදින බව. මිනිස්සු කොහොමත් දිව්‍ය ලෝකවල උපදින බව අපේ දේශනාවල් වල මනාව පැහැදිලි කරලා තියෙනවා. ඊට අමතරව මේ ගතිය සිදුවෙන්න ස්ථාන 5ක් තියෙනවා කියලා දේශනා කරනවා. විශේෂයෙන් මනුෂ්‍ය ලෝකය, දේව ලෝකය, නිරය ලෝකය, තිරිසන් ලෝකය සහ ප්‍රේත ලෝකය. නිරය ලෝක පිළිබඳව සඳහන් කරාම මහා නිරයවල් 8ක් තියෙනවා කියලා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. මේ ලෝකේ මිනිස්සෙයින් හැටියට ජීවත් වෙන අය මේ මහා නිරයවල් වලත් උපදිනවා. සංජීවය, කාලසූත්‍රය, සංඝාතය, රෞරවය, මහා රෞරවය, තාපය, මහා තාපය, අවීචය කියලා. මහා නිරයවල් 8ක් තියෙනවා. අතිශයින්ම දුක් සහිතයි. ආයුෂ ඊටාම දීර්ඝයි. ඒ නිසායි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන කෙනෙක් මේ ජීවිතෙන් පස්සේ නිරය ලෝකයකට තිරිසන් ලෝකයකට වැටුණොත් ආයේ කවදානම් මනුස්ස ජීවිතයක් ලබයිද කියන කාරණාව බොහොම දුර්ලභයි. ඊ타ත්ම කලාතුරකින් තමයි වෙන්නේ. හේතුව තමයි ඒ ලෝකවලට ගියහම ආයේ මිනිස්සෙක් වෙන්න කුසල් රැස් කරන්න හැටියක් නම් ඇත්තෙම නැහැ. තිරිසන් ලෝකික වාගේ ඉපදුනොත් තව තවත් අකුසල් රැස් කරනවා මිසක් කුසල් රැස් වෙන්නේ ඊටාම කලාතුරකින්. ඊටාම කලාතුරකින් කියලා කිව්වත් අපේ බුද්ධ ශාසනයෙම සුගතිගාමී වෙච්ච තිරිසන් සත්තු කීප දෙනෙක් ගැන විතරයි කතා කරන්නේ. ඒත් සංසාරේ වෙන වෙන හේතු තිබුණ නිසා වෙන්නේ ඇති. නිරය ලෝකවල ආයුෂ ඊටාම දීර්ඝයි. කවදා හරි ඒ ආයුෂ ගෙවෙනවා. ඒ ආයුෂ ගෙවිලා කවදා හරි මනුස්ස ලෝක වලට එනවා. ඒ කිවි මේ කතා කරන මමත් ධර්ම ශ්‍රවණය කරන ඔබත් මේ සංසාරේ ඕන තරම් මේ කතා කරන නිරයවල් වල අනන්ත පැහිලා දුක් විඳලා තියෙන නිසා. එකපාරක් දෙපාරක් නෙමෙයි, සිය දහස් වර නෙමෙයි, ලක්ෂ කෝටි ගණන් වාරවල අපි මේ නිරයවල් වල දුක් විඳින්නේ නැහැ කියලා කොහොමවත් කියන්න පුළුවන් කමක් නැහැ. දීර්ඝ ආයුෂ කියලා සඳහන් කළා මම. මං හිතන්නේ නිරයවල් වල ආයුෂ කොච්චර දීර්ඝද කියලා ධර්මදේශනාවල් වලින් මේ පින්නතුන් අහලා ඇති ඕන තරම්. ආයුෂ අඩුම නිරය ලෝකයේ හැටියට භාග්‍යතුන් වහන්සේ පෙන්වන්නේ මේ සංජීව කියන නිරය. මේ සංජීව කියන නිරේ ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂ වලින් ගණනය කළොත් ආයුෂ අඩුම දිව්‍ය ලෝකේ ගැන සඳහන් කරනවා චාතුම් මහරජකේ කියලා. ආයුෂ අඩුයි කියලා සඳහන් කළාට මනුස්ස වර්ෂ වලින් අවුරුදු ලක්ෂ 90ක් කියලා සඳහන් කරන්නේ චාතුම් මහරජකේ ආයුෂය. මනුස්ස වර්ෂයෙන් අවුරුදු ලක්ෂ 90ක්. මේ ලක්ෂ 90 සංජීව කියන නිරයට එක දවසයි කියලා සඳහන් කරන්නේ. එතකොට සංජීවයේ ආයුෂය ලක්ෂ 90 එවුව 360ක්. සංජීවයට අවුරුද්දයි. සාමාන්‍යයෙන් ධර්මයේ ගණන් හදන්නේ 360න් වගේ. මොකද 65ම කියලා නිශ්චිතයක් නෑ. 65 වෙනස් වෙනවා. 365 කියලා කියවට ඒක වෙනස් වෙනවා. එහෙනම් සාමාන්‍යයෙන් ওই දෙපැත්තටම ඉඳ තියලා 360න් වගේ තමයි ගණන් කතා කරලා තියෙන්නේ. එතකොට අපි මෙතන 360න් සඳහන් කළොත් ලක්ෂ 90 එව්ව 360ක් සංජීවයට අවුරුද්දයි. එවන් අවුරුදු තියෙනවා 500ක්. ඊළඟට සඳහන් කළා ඒක මනුස්ස වර්ෂ වලින් කිව්වොත් බිලියන 1620ක් විතර. ස්වල්ප ආයුෂයක් නෙවෙයි, මේ තමයි අඩුම ආයුෂය. කාලසූත්‍ර කියන නිරේ ආයු ප්‍රමාණය ගණනය කරනවා දෙවනි දිව්‍ය තලය. ඒ කියන්නේ ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ වැඩ ඉන්න දිව්‍ය ලෝකේ. තව්තිසාව.
තාව තිංස කියලා අපි කියනවා. ආයු ප්‍රමාණය මනුස්ස වර්ෂ වලින් අවුරුදු 3 කෝටි 60 ලක්ෂයක්. මේ අවුරුදු 3 කෝටි 60 ලක්ෂය දෙවනි අපායට එක දවසයි. 3 කෝටි 60 ලක්ෂය වූ 360ක් අවුරුද්දයි එවන් අවුරුදු 1000ක් අවශ්‍ය තියෙනවා. තුන්වෙනි දිව්‍ය ලෝකයේ ආයු ප්‍රමාණය යාමේ 14 කෝටි 40 ලක්ෂයයි. ඒක තුන්වෙනි අපායට එක දවසයි. හතරවෙනි දිව්‍ය ලෝකයේ ආයු ප්‍රමාණය තුසිතය අවුරුදු 57 කෝටි 60 ලක්ෂයයි. මේක හතරවෙනි අපායට එක දවසයි. පස්වෙනි දිව්‍ය ලෝකයේ ආයු ප්‍රමාණය නිම්මාන රති මනුස්ස වර්ෂ 230 කෝටි 40 ලක්ෂයයි. ඒක පස්වෙනි අපායට එක දවසයි. හයවෙනි දිව්‍ය ලෝකේ 921 කෝටි 60 ලක්ෂයයි. පරිනිම්මිත වසවර්ති. ඒක හයවෙනි අපායට එක දවසයි. එතකොට 921 කෝටි 60 ලක්ෂය වුව 360ක් අවුරුද්දයි. හත්වෙනි අපායක් තියෙනවා, හත්වෙනි දිව්‍ය තලයක් නැහැ. ඒ නිසා හත්වෙනි අපායේ ආයුෂ සඳහන් කරන්නේ දල වශයෙන් අන්තර්කල්ප භාගයයි කියලා. අටවෙනි අපාය තමයි අවීචිය කියලා කියන්නේ. මහා බරපතල අකුසල් කරපු අය උපදින තැන. අවීචිය. ආයු ප්‍රමාණය අන්තර්කල්ප 1යි. මනුස්ස වර්ෂ වලින් කිව්වොත් 1.140 එවුවා 86 ලක්ෂ 40000. ඒ කියන්නේ අසංකේයයිනේ 1.140 කියන්නේ අසංකේයයි. අසංඛ්‍ය 86 ලක්ෂ 40000. එතකොට භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ මේ නිරයවල් වල වැටුනොත් ආයේ නැවත මනුෂ්‍යාත්ම භාවයක් ලබනවා කියන එක පරම දුර්ලභයි කියලා මේ ආයුෂය ගැන හිතනකොට ඒක අපිට හොඳටම තේරෙනවා. ඊට අමතරව ඔසුපත් නිරයන් තියෙනවා 128ක්. එතකොට මුළු අපායවල් ගාන 136යි. ඔසුපත් නිරයන් 128යි. මහ නිරයවල් 8යි. 136යි. මේ ඔසුපත් නිරයන් තියෙන්නේ මහ නිරය වටේට පොඩි පොඩි අපායවල් හැටියට. හතර පැත්තේ හතර එකක් වටේට 16ක් තියෙනවා. 16 වරක් 8 128යි. මේ ගණන මෙහෙම සඳහන් කරලා තිබුණට තවත් ඔසුපත් නිරයන් තියෙනවා කියන එක ඔය මිත්ත වින්දකාදී ජාතක කතා වලින් පැහැදිලි වෙනවා. ඒ කියන්නේ අපි හිතාගෙන ඉන්නේ මේ නිරයවල් ඔක්කොම මහ පොළොවේ යට තියෙනවා කියලා. ඇතැම් ඔසුපත් නිරයවල් ගොඩබිමක් තියෙනවා කියන කාරණා සඳහන් වෙනවා. මහ මුහුදෙත් තියෙනවා කියලා සඳහන් කරනවා. ඉතින් මේ මිත්ත වින්දක කියන ජාතක කතාවෙන් කියනවා මහ මුහුදේ තියෙන ඔසුපත් නිරයන් පිළිබඳව. එක පුද්ගලයෙක් මහා බරපතල පාපයක් කරලා පිරිසක් එක්ක විදේශගත වෙන්න නැව් නගිනවා. මිත්ත වින්දක ජාතක කතාව හොයලා විස්තරේ කියවන එක හරි වටිනවා. මම මේ බොහොම කෙටියෙන් සිහිපත් කරන්නේ. මහ මුහුද මැදට ගියහම නැව නතර වෙනවා. යාන්ත්‍රික ඉංජිනේරුවෝ නැවේ දෝෂයක් තියෙනවද කියලා දන්න ප්‍රමාණයෙන් හොයලා බලහම නැවේ කිසිම දෝෂයක් ඒයට දකින්න නැහැ. නමුත් නැව ගමන් කරන්නේ නැහැ. අන්තිමටම මේ අය තීරණය කරනවා මේ නැවේ මහ පව්කාරයෙක් ඉන්නවා. ඔහු අයින් කළොත් නැව ඉදිරියට ආපහු ගමන් කරන්න පුළුවන්. ඒ වුණාට අහවලාය පව්කාරයා කියලා හොයන්න බෑ. ඒ නිසා මේ අය තීරණය කළා කුසපත් ඇදීමක් කරමු කියලා. දැන් තුන්ඩු ටිකක් ලියලා කුසපත් ඇදීම කරනවා. එක පුද්ගලයෙකුට මේ පව්කාරයා කියන කාරණාව තහවුරු වුණා. නමුත් ඉතින් අහම්බෙන් වෙච්ච දෙයක් හින්දා මේගොල්ලෝ නැවත වතාවක් ඒ වැඩේ කළා. දෙවනි වතාවෙත් ඒ පුද්ගලයාටමයි ඒක ආවේ. ඊට පස්සේ තීරණය කළා මේ පුද්ගලයා අයින් කරන්න ඕනේ. ඒ නිසා ඔහු නැවෙන් අයින් කළා. ඊට පස්සේ නැව ආපහු ගමන් කරන්න පටන් ගත්තා.
දැන් මේ පුද්ගලයා සාගරයේ පීනගෙන යනකොට කුඩා බෝට්ටුවක දාලා අයින් කළා කියලාත් කියනවා. කෙසේ වෙතත් ඒ යනකොට මෙයාට හම්බ වෙනවා විමාන ප්‍රේතියෝ. එතකොට ඒගොල්ලෝ සාගරයේ තමයි ඉඳලා තියෙන්නේ. විමාන ප්‍රේතියෝ කියලා කියන්නේ රාත්‍රී කාලය සැප විඳිනවා දෙවිවරු වගේ. මුළු දහවල් කාලෙම දුක් විඳිනවා. රාත්‍රියේ සැප විඳිනවා දහවල්ට දුක් විඳිනවා. දැන් එතකොට මෙයා ගිහිල්ලා මේ විමාන ප්‍රේතියොත් එක්ක නතර වෙනවා. ඒගොල්ලෝ දුක් විඳින්න යනකොට මෙයා ඒගොල්ලෝ දාලා යනවා. මුලින් දෙන්නෙක් හම්බ වෙනවා, ඊළඟට 4 දෙනෙක් හම්බ වෙනවා, ඊළඟට 8 දෙනෙක් හම්බ වෙනවා, ඊළඟට 16 දෙනෙක් හම්බ වෙනවා. මේගොල්ලෝ දුක් විඳින්න යනකොට කියලා යන්නේ අපි එනකන් ඉන්න. අපි මේ දුක ඉවර කරලා එනවා කියලා. නමුත් මෙයා ඉන්නේ නැහැ. එහෙම යනකොට මෙයා දකිනවා බොහොම ලස්සනට මල් පිපිච්ච උද්‍යානයක් වගේ. එතන එක පුද්ගලයෙක් මෙයා දකිනවා නෙළුම් මල් මාලයක් කරේ දාගෙන වගේ ඉන්නවා. හරි ලස්සන මල් මාලයක්. මෙයාගේ බෙල්ල වටේම අඳුන් තවරලා වගේ රතුම රතු පාටයි. අර මාලේ දැක්ක ගමන් මෙයාට ලොකු ආසාවක් ඇති වෙනවා ඒ මාලේ පැලඳ ගන්න. අර පුද්ගලයාට කියනවා අනේ ඔය මාලේ මටත් ටිකක් දෙන්න කියලා. එයා කියනවා බෑ කියලා. ඉතින් මෙයා බල කර ඉල්ලනවා. ඊට පස්සේ මාලේ පැලඳගෙන ඉන්න පුද්ගලයා කල්පනා කරනවා මගේ පව ඉවර ඇති. මම වගේම පව් කරපු පුජ්‍යලයක් වෙන්න ඇති මේ ඇවිල්ලා ඉන්නේ. ඒ නිසා ඔහුට පව විපාක දෙන්නයි මේක ඉල්ලන්නේ. ඒ හින්දා එහෙනම් දාගන්න කියලා දෙනවා. අරයට මල් වගේ තමයි පේන්නේ. නමුත් මෙයා කරේ දාගෙන ඉන්නේ මල් මාලයක් නෙමෙයි. ඒක තනිකරම දෙලි පිහිය වගේ පිහිය වලින් හදාපු මාලයක්. බෙල්ල වටේටම අඳුන් ගාලා වගේ පේන්නේ නිරන්තරයෙන් කැපි අරයාගේ ලේ වැක්කිරෙනවා. නමුත් මෙයාගේ පව නිසා එයාට පේන්නේ එක මල් මාලයක් කියලා. එහෙනම් දාගන්න කියලා ගලවලා දානකොටම කන් නාසා ආදී මූණ කපාගෙන අරක බහිනවා බෙල්ලට. දැම්මට පස්සේ අය ගලවන්න බෑ. මේකට තමයි කියන්නේ උර චක්‍රමාලය කියලා. අපි ඔය වචනේ අහලා තියෙනවා. අපි උර චක්‍රමාලයක් කියලා කියන්නේ මහා කරදර ගොඩකට. සමහරට මහා කරදර ගොඩක් යම් පුද්ගලයෙක්ගෙන් පැමිණෙන්න ගත්තාම අපි කියනවා මහා උර චක්‍රමාලයක් මං කරේ දාගත්තා වගේ කියන වචන අපි කියනවා. එතකොට මේ මාලෙට තමයි මේ උර චක්‍රමාලය කියලා කියන්නේ කියලා සඳහන් කරනවා. එතකොට මෙයා මොකද්ද මේ කරලා තියෙන මහා පව? දැන් අර පුද්ගලයාත් හිතනවා මං වාගේම පවක් කරලා වෙන්නේ මොහො වෙවිල්ලා ඉන්නේ කියලා. මෙයා එදා නැව් නගින්න ගිහිල්ලා තියෙන්නේ තමන්ගේ අම්මට ගහලා. එතකොට මේ කාරණා වලින් තවත් හුඟක් කරුණු අපිට තේරුම් ගන්න තියෙනවා. විස්තර සහිතව ජාතක කතාව කියවහම බොහෝ කරුණු දැනගන්න පුළුවන්. ජාතක පාළිය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛ දේශනාව. හැබෑම නිර්මලම ධර්මය. භාග්‍යතුන් වහන්සේමයි දේශනා කරන්නේ. යම් ධර්ම කාරණාවක් පැහැදිලි කරන්න අවශ්‍ය වෙච්ච තැනක බුදුරජාණන් වහන්සේ ජාතක කතාවක් ගෙනහැර දක්වනවා කියලයි සඳහන් කරලා තියෙන්නේ. එතකොට මේ කාරණා වලින් අපිට පේනවා ගොඩබිමත් සාගරේ තවත් ඔසුපත් නිරයන් තියෙන්න පුළුවන් කියන කාරණාව. එතකොට අපිට තීරණය කරන්න බෑ මෙහි ජීවත් වෙන පුද්ගලයා මැරිලා ගිහිල්ලා කොහේ උපදිනවද කියලා. දැන් ওই තපෝදා නදිය පිළිබඳව එහෙම සඳහන් කරනකොට පැහැදිලි කරනවා තපෝදා නදිය ඊටාම පිරිසිදුයි කියලා. ඊටාම පිරිසිදු වතුර තියෙන්නේ. සීතෝදකම් ඊටාම සීතලයි. මధుරෝදකම් ඒ වතුර හරි රසයි, මధుරයි, මිහිරි. අච්චෝදකම් ඊටාමත්ම පිරිසිදුයි. සීතෝදකම්, මధుරෝදකම්, අච්චෝදකම්. තපෝදා නදිය ගලනවා කියලා සඳහන් කරන්නේ නාගලෝකේ ඉඳලා. නමුත් ඉතින් නාගලෝකේ තියෙන්නේ කොහෙද කියන කාරණාව අපි දන්නේ නැක. සාගරයේ වෙන්නත් පුළුවන්, සාගරයේ පතුලේ වෙන්නත් පුළුවන්. නාගලෝකේ ඉඳලා තමයි තපෝදා නදිය ගලන්නේ. නමුත් පින්නතේ සඳහන් කරනවා රජගහනුවර පොළොවට යටින් ඔසුපත් නිරයන් දෙකක් තියෙනවා කියලා.
මේවා ළඟ ළඟ නෙමෙයි තියෙන්නේ. රජගහ නුවරට යටින් ඔසුපත් නිරයන් දෙකක් තියෙනවා කියලා සඳහන් කරනවා. මේ තපෝදා නදියේ නාගලෝකේ ඉඳලා ගලාගෙන එනකොට අර ඔසුපත් නිරයන් දෙක මැද්දෙන් ගලනවා කියලා කියන්නේ. සඳහන් කරනවා මේ මැදින් ගලනකොට මේ මහ ගංගාව පැහෙනවා කියලා. එතකොට නිරය හරහා ගලලා නෙමෙයි නිරය දෙකට අතරින් ගලනකොට මේ මහ ගංගාවේ ජල කඳ පැහෙනවා කියලායි සඳහන් කරන්නේ. එතකොට එහෙනම් ඔසුපත් නිරේක මොන තරම් ගිනි ජාලාවක් ඇද්ද? මහ නිරේ කොහොම ඇද්ද? නමුත් මේ කතා කරන මොහොතේ මේ නිරේවල් පිරීලා ඉතිරිලා තියෙන්නේ. අවීචය ගැන සඳහන් කරනකොට පැහැදිලි කරනවා අබෑටයක් දැම්මොත් කාලාන්තරයකට බිම වැටෙන්නේ නැහැ කියලා. හරියට අපි මොකක් හරි නලයක් අරගෙන ඒකට ඊයන් උණු කරලා වැක්කිරුවොත් අතුරු සිදුරු නැතුව ඒ ඊයන් ගමන් කරනවා වගේ මේ මහ නිරේවල් නිරිසත්තුන්ගෙන් පිරීලා කියලා සඳහන් කරන්නේ. ඒකයි මම සඳහන් කළේ අපි ඒ නිරය ලෝකවල ඕන තරම් පැහුණා. තවත් කුසල කර්මයක් හේතු වෙලා ඒ කර්ම ගෙවලා ආයසරයක් මේ වාගේ ජීවිතයක් ලබනවා. විශේෂයෙන් දිව්‍ය ලෝකයෙන් ඇවිල්ලා මනුලව උපදිනවා කියන කරුණු සඳහන් කරලා තියෙනවා. ඉතින් ආය මනුස්ස ජීවිතයක් ලැබුණා. මෙහෙන් චුත වෙලා ගිහිල්ලා නැවත උපදින තැන කොහෙද කියන එක අපි හරියටම දන්නේ නැත්තේ ඇයි? ඒක තේරුම් ගැනීමේ තරම් ප්‍රඥාවක් අපිට නැහැ. මේ ජීවිතේ බොහෝ කුසල් කරලා තියෙනවා වෙන්න පුළුවන්. නමුත් අපි දන්නේ මරණාසන්න වෙලාවේ අපිට පහළ වෙන සිත කොහොම වෙයිද කියලා. මේ ජීවිතේ පින් කළාට පෙර සංසාරේ ආත්මයක කරපු කර්මයක් මෙතෙන්ට හේතු වෙන්න පුළුවන් මේ අවසාන තැනට. එහෙම වුණොත් පින පසෙක තියලා සමහර වෙලාවට මට අර කර්මයට විපාක විඳින්න යන්න සිද්ධ වෙනවා. එතකොට සංසාරේ රැස් කරපු කර්මත් හරිම භයානකයි කියන කාරණාවයි සඳහන් කරන්න ඕනේ. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ නිරන්තරයෙන්ම අපිට පැහැදිලි කරන්නේ උපන්නා වූ සත්වයා විසින් බොහෝසේ කළ යුත්තේ කුසල්මයි. ඒවං ජාතේන මච්චේන කත්තබ්බං කුසලම් බහු. එතකොට අපි මේ වාගේ ජීවිතයක් ලැබුවේ සසර බොහෝ පින් කරපු නිසා. පින්නතුනි අපි පින් කරලා තියෙන බව අපි මේ වාගේ බණ අහනකොට අහලා තියෙනවා. ඒ වුණාට අපි පෞද්ගලිකව කල්පනා කරලා හිතලා නැහැ අපි කොයිතරම් පින්වන්තද කියලා. මේ වාගේ රටක ඉපදෙන්න වෙනම විශේෂ කර්ම කරලා තියෙනවා අපි. අකුසල කර්ම නෙමෙයි හැබැවින්ම කුසල කර්ම. සමහර රටවල් ගැන කල්පනා කරන්නකෝ. සමහර රටක තියෙන උණුසුම හින්දා මිනිස්සු මැරෙනවා. අපි සමහර කාලවල අහනවා උණුසුමට මැරිලා. තව සමහර කාලවල අහනවා සීතල නිසා මැරිලා. අපි ජීවත් වෙන මේ ලෝකෙම තව සමහර රටවල් තියෙනවා උදේ පාන්දර නැගිටලා දවල් 10 විතර වෙනකන් වැඩ කරනවා. ඊට පස්සේ ආයේ හවස 3:00 විතර වෙනකන් 3:00 විතර වෙනකන් එළියට බහින්නේ. ආයේ හවස වැඩ කරන්නේ එතනින් පස්සේ. මොකද අර 10 ඉඳලා 3:00 විතර වෙනකන් කාලය තුල එළියට බහැලා වැඩ කරන්න බැරි රටවල් තියෙනවා ඒ තරම්ම උණුසුමයි. එළියට බැස්සොත් ඇඟ පැහෙනවා. ලේවමනේ දාලා මැරෙනවා. එතකොට එහෙම රටක ඉපදුනා නම් මීට වඩා බොහොම දුක් සහිතයිනේ. සමහර රටවල් වල මේ කාලේ මිනිස්සු ගමන් කරන පාරවල් වායු සමීකරණය කරනවා. පාරවල් වායු සමීකරණය කරනවා. ධනය තියෙනවා ජීවත් වෙන්න බැරි නිසා මොනතරම් තාක්ෂණය යොදනවද? තව සමහර රටවල් වල පාරවල් වල තියෙන පාට වෙනස් කරනවා. දැන් අපේ පාරවල් කළු පාටයි. ඉතින් ඒ නිසා මේ හිරු රශ්මිය තදින් දරාගත්තත් උරාගත්තත් අපිට ඒකේ ලොකු බලපෑමක් නැහැ. නමුත් සමහර රටවල් පාරේ තියෙන පාට වෙනස් කරනවා මොකද
අවුරශ්මිය උරා ගන්න නිසා මිනිස්සුන්ට අපහසු නිසා. එහෙම රටක ජීවත් වෙන්න වුණා නම් අපි කොයිතරම් අපහසුතාවයන්ට පත් වෙනවද? ඒ වගේම පින්නතුනි තව සඳහන් කරනවා ගෙවල් ඇතුලේ ඉඳලා එළියට බහින්න වෙන්නේ හරි පරිස්සමෙන්. අපි දන්නවා සමහර රටවල් වාහනයක් නවත්තලා තිබ්බත් උදේ බලනකොට සම්පූර්ණ හිමෙන් වෙහිලා. ගෙවල් වල වහල උඩ සම්පූර්ණ හිමෙන් වෙහිලා. එහෙම රටවලුත් තියෙනවා. ගෙවල් ඇතුලේ හීටර වාගේ දාගෙන රෑ තිස්සෙම උණුසුම් කරගෙන තමයි නිදාගන්නේ. එළියට බහලා බලහම උෂ්ණත්වයේ දශම ගානට අඩු වෙලා. එළියේ ඉන්න බැරි තත්ත්වයක් උදා වෙලා අයිස් මිදෙන තත්ත්වයකට ඇවිල්ලා. එතකොට මේ රටේ අපි කවදාවත් එහෙම තත්ත්වයක් දකින්නේ නැහැ. එතකොට එහෙනම් ඒ රටවල් වල ඉපදුන අයට වඩා අපි බොහොම පින් කරලා තියෙනවා මේ විදිහට ඕන වෙලාවක රෑ දවල් එළියට බහලා තමන්ගේ කටයුත්තක යෙදෙන්න පුළුවන්. හිතන්නකෝ එහෙම රටක හිම වැටෙන රටක රාත්‍රියක ලෙඩෙක් අරගෙන යන්න වුණොත් මොකක් වෙයිද කියලා. දහවල ගෙවල් ඇතුළට වෙලා ඉන්න වෙලාවක රෝගියෙක් රෝහලකට නමුත් ගෙනියන්න වුණොත් කොයිතරම් අපහසුතාවයකට පත් වෙයිද කියලා. පින්නතින අපි ජීවත් වෙන රටවල් ගැන හිතන්න. අපේ රටෙත් සමහර පැත්තවල් කාලෙන් කාලෙට යට යනවා. සමහර පැත්තවල් වලට කාලෙන් කාලෙට නාය යනවා. වහින්න ලෑස්ති වෙනකොට වැහි කාලේ එනකොට මේ මිනිස්සු ඉන්නේ පුදුම බයයි. සමහර ප්‍රදේශවල ඇවිල්ලා ලකුණු කරලා ගිහිල්ලා තියෙනවා නාය යෑමට ආසන්න ප්‍රදේශ කියලා. ගෙවල් දොරවල් අත්හැරලා යන්න සූදානම් වෙලා බලාගෙන ඉන්න ඕනේ. නමුත් රාත්‍රියේ නිින්ද ගිහිල්ලා ඉන්න වෙලාවක නායක ගියොත් එහෙම. එහෙනම් වැස්ස කාලෙට ඒ අය ඉන්නේ හරි බයයි. යට වෙන ප්‍රදේශවල ඉන්න අයත් ඉන්නේ හරි බයයි. ස්ථීරව යමක් කරගන්න පුළුවන්කමක් නැහැ මෙවුවන් යට වෙලා විනාශ වෙලා යයි කියලා බයයි. මුහුඳයින ගෙවල් හදාගෙන ඉන්න අයත් ඉන්නේ බයයි. කාලයක් ඒ බය තිබුණේ නැහැ. නමුත් සුනාමි විපතින් පස්සේ නැවත ඒ බය දැනෙනවා. රට මැද ජීවත් වෙන අපිට එහෙම කිසිම බයක් ගම් වතුර ආවට බයකුත් නැහැ. සුනාමි ආවට බයකුත් නැහැ. නායයන්ට දිහාකුත් නැහැ. එතකොට තව පිරිසක් එකම රටෙත් වෙනම මහා කුසලයක් කරලා තියෙනවා. ඊටාම පහසුවෙන් ජීවත් වෙන්න. මේ වාගේ දේවල් ඒ පුද්ගලයා සංසාරේ රැස් කරගත්ත කර්ම වලට අනුව තීන්දුව වෙනවා. ඒ විතරක් නෙමෙයි සමහර වෙලාවට අපි හැමෝම නිත්‍ය සංඥාවකින් ජීවත් වෙන බවක් පේනවා. නමුත් අපේ ජීවිතේ හැම වෙලාවෙම අනිත්‍ය ස්වභාවයක තියෙන්නේ. අස්ථාවර ස්වභාවයක තියෙන්නේ. ස්ථාවර ජීවිත කාටවත් නැහැ. අපි සමහරලාට දරුවෝ මල්ලෝ හදනවා. ඒ අය බොහොම ආදරෙන් පෝෂණය කරනවා. උගන්වනවා. ලොකු මහත් කරනවා. අපි බලාපොරොත්තු වෙනවා මේගොල්ලෝ ලොකු මහත් වෙලා අපිව රැකගනි, අපිව බලාගනි, අපිව පෝෂණය කරයි, අපිට ලෙන්ගතුකම් දක්වයි කියලා අපි එහෙම හිතාගෙන ඉන්නවා. නමුත් එහෙම හිතාපු හුඟක් දෙනාට හිතපු නැති දෙයකට තමයි මුණ දෙන්න වෙලා තියෙන්නේ. සමහර මව්පියෝ මොන තරම් අන්ත අසරණ තත්ත්වයට පත් වෙලාද? දරුවෝ ගැන සමහරලාට හොයලා බලහම මේගොල්ලෝ ඊටාම ඉහළ පැලැන්තියේ ජීවත් වෙන අය. නමුත් අම්මා තාත්තා සමහරලාට හිඟමන් යදිනවා. එහෙම නැත්නම් වැඩිහිටි නිවාසයක. නමුත් මේ දරුවෝ හදන කාලේ මේ අයට උගන්වන කාලේ මේ මව්පියෝ හිතන්නේ ඇද්ද මේ අය දවසක අපිට මෙහෙම කරයි කියලා? කවදාවත් එහෙම හිතුවේ නෑ. නිත්‍ය සංඥාවක් තමයි තිබුණේ. මැරෙනවා කියන කාරණාවත් ඒ අයට සමහර වෙලාවට අමතක වෙලා තිබුණා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළා හැම වෙලාවෙම බොහෝසේ කුසල් රැස් කරන්න ඕනේ. හැම වෙලාවෙම කුසල් රැස් කරන්න කියලා කීවේ අපේ ජීවිතේ කවදා කොතන නැති වෙයිද දන්නේ නැති නිසා. පස්සේ අහවල් කාලේ අහවල් වෙලාවක කුසල් රැස් කරනවා කියලා තීරණය කරන්න පුළුවන් කමක් නැහැ. අද මෙහෙම ජීවත් වුණාට හෙට දවසේ මොන වාගේ ලෙඩකට ගොදුරු වෙන්න බැරිද? අත් දෙකම වකුටු වෙන්න පුළුවන් ජීවිතේ කවදාවත් ආයි කෙලින් කරන්න බැරි වෙන්න.
පාද දෙක රෝගී තත්වයට ලක් වෙන්න පුළුවන් අය කවදාවත් සුව කරන්න බැරි වෙන්න. හදිසියේ ඇස් දෙක නොපෙනී යන්න පුළුවන්. හදිසියේ කන් දෙක නැසී යන්න පුළුවන්. එහෙමනම් අහවල් කාලෙට පින් කරන්නම් කියලා හිටියට මේ ඉන්ද්‍රියන් හදිසියේ දුර්වල තත්වයට පත් වුණොත් ආයෙ අපිට පින් කරන්න පුළුවන් කමක් වෙන්නේ නැහැ. ආන් ඒ නිසා අවශ්‍ය කුසල් කර්මයන් හැම වෙලාවෙම සම්පාදනය කරගන්න ප්‍රඥාවන්ත වෙන්න ඕනේ. ජීවිතේ මොහොතින් මොහොත අපිට අහිමි වෙනවා. ගත වෙන මොහොතක් පාසාම ජීවිතය අහිමි වෙනවා. අහිමි වෙන ජීවිතයක් එක්ක අපි හැම මොහොතකම කල්පනා කරන්නේ මට යමක් හිමි කරගන්නමයි. ජීවිතය අහිමි වෙනකොට යමක් හිමි කරගන්න අපි උත්සාහ දරනවා. හිමි වුණාට කමක් නැහැ. අපිට යනකොට අරන් යන්න පුළුවන් දේවල්. මේකෙන් කියන්නේ අනික් වැඩ මොකවත් කරන්න එපා කියන එකද? ඒ කාරණාව නෙමෙයි ප්‍රඥාවෙන් යුක්තව ජීවිතය දිහා බලන්න ඕනේ කියන එක. අහිමි වෙන ලෝකේ බොහෝ දේවල් හිමි කරගන්න, ලෞකික දේවල් හිමි කරගන්න උත්සාහ කරාම මම විසින් මට යමක් හිමි කරගන්න නැති වෙනවා. අර හිමි කරගත්ත දේවල් ඔක්කොම මෙහෙ දාලා මට හිස් අතින් යන්න සිද්ධ වෙනවා. ආන් ඒ නිසා හැම වෙලාවෙම මමත් පෞද්ගලිකව පොහොසත් වෙන්න ඕනේ. යන ගමන හිස් නැතුව යන්න. පෙර භවයන් ගණනාවක බොහෝ කුසල් රැස් කරපු නිසා ඔබ හිස් නැතුව මේ ජීවිතයට ඇවිල්ලා තියෙනවා. මේ ජීවිතේ හිස් නැතුව ආව කියලා කියන්නේ සමහර අය මනුස්ස ලෝකෙට එනකොට එක්ක අතක් නැහැ, නැත්තම් පාදයක් නැහැ, එක්ක අතපය දුර්වලයි, ඇස් නැහැ, කන් ඇහෙන්නේ නැහැ, කතා කරන්න බෑ, නැගිට ගන්න බෑ, හොඳ මානසිකත්වයක් නැහැ, බොහෝ අඩුපාඩු සහිතව ඉපදිලා තියෙනවා. නමුත් එහෙම අඩුපාඩුවක් නැතුව මේ කය නිරෝගීව අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ පෙර භවයක බොහෝසේ කුසල් හම්බ කරගත්ත නිසා. අනුන්ගෙන් ඉල්ලගෙන කන ජීවිතයක් නැතුව Tamanට පෞද්ගලිකව හොඳ ජීවිතයක් තියෙනවා. ආහාර පාන අඩුවක් නැහැ. ගෙවල් දොරවල් අඩුවක් නැහැ. වස්ත්‍රාභරණ වල අඩුවක් නැහැ. එහෙම ලැබුණේ පෙර හොඳට දන් දීලා තියෙන හින්දා. හොඳට සිල් රැකලා, හොඳට දන් දීලා, මනුස්ස ජීවිතයකුත් ලැබිලා, ඒ ජීවිතේ පවත්වන්න අවශ්‍ය අනික් දේවලුත් සම්පාදනය වෙලා තියෙනවා අපි දානය දුන්න ප්‍රමාණයට. එහෙනම් පෙර හොඳට හම්බ කරගෙන ඒ හම්බ කරගත්ත අසීමාන්තික කුසල් වියදම් කරලා තමයි මේ ජීවිතය ලැබලා තියෙන්නේ. මේටත් වඩා ඉහළ ජීවිතයක් ඉදිරියට ලබන්න බලාපොරොත්තු වෙනවා නම් මේක අපේ අන්තිම උපත නෙමෙයිනේ. එහෙනම් ඉදිරියට ලබන්න බලාපොරොත්තු වෙනවා නම් මෙහෙදි නැවත කැමති විදියට හම්බ කරන්න ඕනේ. ඊළඟ ජීවිතේ කොහොමද මට වෙන්න ඕනේ? මේ ජීවිතේ මොනවද මට අඩුපාඩු? ඊළඟ භවයක ඒ අඩුපාඩුවත් මට නොවෙන්න නම් ඒක සැලසුම් කරන්න ඕනේ මෙහි ඉඳලා. කෙටියෙන් කිව්වොත් සංසාරේ උපදින ආත්ම කෝටි ගාණක් සැලසුම් කරන්න ඔබට හම්බ වෙච්ච හොඳම අවස්ථාව තමයි මේ තියෙන්නේ. හැබැයි එතනදී ඒ ජීවිතේ මනාව සැලසුම් කළේ නැත්නම් අනාගත ජීවිත කෝටි ගාණක් අසීමාන්තිකව දුක් විඳින්න සිද්ධ වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මනාව පෙන්වලා දුන්නා මේ ජීවිතේ කවදා කොතන අත්හරින්න වෙයිද දන්නෙත් නැහැ. අත්හැරියාම ගිහිල්ලා කොහේ ඉපදෙයිද දන්නෙත් නැහැ. ඉපදින තැනක් සුවදායක තැනක් බවට පත් කරගන්න වහවහ කුසල් රැස් කරගන්න කියලා. අපිට කියන්න බෑ අපි කවුද කොහෙද උපදින්නේ කියලා. සමහර වෙලාවට පින්නතුනි හිතන්නකෝ අපි එකම පවුලේ අය නිදාගෙන ඉන්නකොට පස්කන්දක් කඩා වැටිලා සම්පූර්ණ ගේම යට වෙනවා. අපි ඔක්කොම මැරෙනවා. එකම ගෙදර ජීවත් වෙච්ච අය එකටම මැරිලා ගිහිල්ලා එකම තැනක උපදීද? ඒ අය උපදින්නේ තැන් තැන් වල. සමහර කෙනෙක් නිරේක උපදී. සමහර කෙනෙක් තිරිසන් ලෝකෙක උපදී. තව සමහර කෙනෙක් මනුස්ස ලෝකෙකත් උපදී. කෙනෙක් දිව්‍ය ලෝකෙක උපදින්නත් පුළුවන්. පින්නතුනි තව කෙනෙක් අපි ඉන්නවට වඩා
හුඟක් ඈත සක්වල කෙරවලක උපදින්නත් පුළුවන්. තව කෙනෙක් මඩවලක උපදින්නත් පුළුවන්. තව කෙනෙක් සාගරයේ උපදින්නත් පුළුවන්. තව කෙනෙක් වැසිකිලි වලේ උපදින්නත් පුළුවන්. අපි ඔක්කොම කට්ටිය එකම ගෙදර එකම පවුලේ අය. නමුත් මැරිලා ඉපදිලා තියෙන්නේ හිතා ගන්නවත් බැරි තැනක. සමහර කෙනෙක් මැරුණහම අපි පින්කම් කරනවා, පින් අනුමෝදන් කරනවා. ලැබෙන්න තියෙන ප්‍රවණතාවය ඉතාමත්ම අඩුයි. පින් ලබන්න පුළුවන් තැනක හිටියොත් හොඳයි. සමහරලාට අපි පින් දෙන අපේ ඥාතියා මෙයින් සක්වලවල් 100 ගාණක් ඈත ඉපදිලා ඉන්නවා වෙන්නත් පුළුවන්. නමුත් පින් ලැබෙන්නත් පුළුවන්. නමුත් ලබන්න පුළුවන් තැනක හිටියොත් තමයි පින් ලැබෙන්නේ. ඒ හින්දා අනුන් දෙන පින් වලින් පෝෂණය වෙන්න බලාපොරොත්තු වෙනවට වඩා සැක නැතුව බය නැතුව මැරෙන්න තමන් විසින් තමන්ට කුසල් රැස් කරගන්න එක හරි වටිනවා. හරියට අපි එකට ඉපදිලා ඉන්නවා කියලා කියන්නේ හතරමං හන්දියක මුණ ගැහිමක් වගේ. හතර පැත්තෙන්ම එන අය හතරමං හන්දියේදී මුණ ගැහෙනවා. මුණ ගැහුණට ඒ අය ආයසරයක් යන්නේ වෙන වෙන පැති වලට. හතර පැත්තෙන්ම ඇවිල්ලා මුණ ගැහිලා වෙන වෙන පැති වලට යනවා. කොහෙන් හරි ඇවිල්ලා එක පවුලක මුණ ගැහිලා ඉන්නවා. නමුත් මැරුණහම අපි හැමෝම එකම පාරේ යනව නෙමෙයි. අපි හැමෝම විවිධ පැත්තටයි යන්නේ. ආන් ඒක හින්දා අපි හැමෝටම වැඩි වැඩියෙන් අවශ්‍ය වෙලා තියෙන්නේ මනාව කුසල් සම්පාදනය කරගන්න එක. මැරිලා කොතනද උපදින්නේ? මැරිලා කොහොමද උපදින්නේ කියන කාරණාව දන්නේ නැහැ. එහෙනම් ගතිය කොතන කොහොම සිද්ධ වෙනවද කියන කාරණාව හිතාගන්න බැරි නිසායි බුදුරජාණන් වහන්සේ මේ කරුණ පෙන්නලා මේ මරණය හැම වෙලාවෙම සිහිපත් කරන්න කියලා දේශනා කළේ. මම මැරෙන කෙනෙක් කියන එක අමතක කරන්න එපා. මගේ ජීවිතය ඊටාම අනිත්‍යයි, මගේ ජීවිතය ඊටාම අස්ථිරයි කියන කාරණාව කවදාවත් අමතක කරන්න එපා. අනිත්‍යයි, අස්ථිරයි කියලා හිතන එක දුකක් කියලා සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන්. තව සමහර කෙනෙක් බුදුදහමට හරි බයයි. ඒ බුද්ධ ධර්මයේ කියන්නේම දුක ගැන. බුද්ධ ධර්මයේ කියලා තියෙන්නේම මරණය ගැන. බුද්ධ ධර්මයේ කියලා තියෙන්නේම අස්ථීර බව ගැන. ඒ හින්දා මිනිස්සු බුද්ධ ධර්මයට බයයි. හැබැයි එහෙම හිතන්නේ බුද්ධ ධර්ම පිළිබඳව දන්නේ නැති අය. බුදුරජාණන් වහන්සේ තරම් සැනසෙල්ල පිළිබඳව දේශනා කරපු ශාස්ත්‍රවරයෙක් මේ ලෝකේ කොහෙවත්ම නැහැ. ඇයි මේ කරුණ මෙහෙම පෙන්නලා තියෙන්නේ? අපිට සැනසීමක් ලබා දෙන්න. අපි ශක්තිමත් අය බවට පත් කරන්න. අපි නිර්භය පුද්ගලයෝ බවට පත් කරන්න මේවා දේශනා කරලා තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේගේ දේශනාවට අනුව මනාව ගුණධර්ම සම්පූර්ණ කරගත්තාම හිතන්න පින්නතුනි මරණ මංචකේවත් බයක් තියනවද කියලා. රැයට නිදාගන්න ගියත් බයක් නැහැ. අද රැයට කෙනෙක් ඇවිල්ලා මරලා ගියත් බය නැහැ. අද රැයට ලෙඩක් හැදිලා මම මැරුණත් බය නැහැ. ඒ ජීවිතේ බොහෝ කුසල් රැස් කරගත්තා කියන විශ්වාසය ඒ පුද්ගලයා තුළ තියෙනවා. එක්තැන් වෙලා ලෙඩ වෙලා මල මූත්‍රා ගොඩේ වැටිලා කණ්ඩ බොණ්ඩ බැරුව මරණයේ දිහා බල ළඟම පෙනි ඉන්න පුද්ගලයෙක් වුණත් ඒ පුද්ගලයා මනසින් හරි ශක්තිමත්. මෙතන අතහරින මම දුක්ඛදායක තැනක නෙමෙයි සැපදායක තැනකට යන්න බුදුරජාණන් වහන්සේට කීකරු ජීවිතයක් ගත කළා කියලා. ඒ හැමතැනම තියෙන ශක්තිමත් සහ සතුටක්. ආන්ගේ අපිව ශක්තිමත් කරන්නත් ප්‍රීතිමත් කරන්නත් භාග්‍යතුන් වහන්සේ නිතර මරණය මෙනෙහි කරන්න අපිට දේශනා කරලා තියෙන්නේ. ජීවිතේ දුක දකින්න නෙමෙයි. ශක්තිමත් වෙන්න. ඒකටයි අනිත්‍ය පෙන්වන්නේ. ආන් එහෙම කරුණු කල්පනා කරලා මම මැරෙන කෙනෙක් කියන කාරණාව නිතර මෙනෙහි කරන්න ඕනේ. මැරිලා ඉපදෙන තැන දන්නේ නැති වුණාට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මාර්ගයේ ගමන් කරන්න පුළුවන් වුණොත් අපිට මැරිලා ඉපදෙන තැන අනුමාන කරන්න බැරි වෙන හේකුත් නැහැ. යමෙකුට පුළුවන් වුණොත් හරියටම බුදුන් සරණ යන්න දුගතියක යන්නේ නැහැ කියන කාරණාවම දේශනා කරලා තියෙනවා. හරියට තිසරණේවත් අපිට තිබුණා නම් ඒක ශක්තිමත් කරගන්න මනාව පන්සිල් මත පිහිටලා ජීවත් වුණා නම්
කවද කොතන මැරුණත් අපි බය නැහැ කියන තැනට අපිට තීරණයකට යන්න පුළුවන්. ආන් ඒකටයි මරණානුස්සතිය වටින්නේ. අපිට ධර්ම දේශනාවට තියෙන කාලේ නිමා වෙලා නිසා අපි අදට ධර්ම දේශනාව මෙතනින් නිමා කරමු. මරණ සතිය විස්තර කරන 20 වෙනි ධර්ම දේශනාවයි ඉතුරු කාරණා ටික සාකච්ඡා කරන්න ඉඩ තියාගෙන. මේ උතුම් ධර්ම දේශනාවේ අද දායකත්වයේ දරනු ලබන්නේ හෝකන්දර උතුර රත්නාරාම පාරේ පදිංචි චන්ද්‍රප්‍රේම මෑණියන් ඇතුළු පවුලේ සියලු දෙනා විසින් උතුම් අරමුණු කීපයක් සිහිපත් කරනවා. නිදන ප්‍රාප්තියට පත්වන සයිමන් පෙරේරා පියතුමාට, රන්සොහාමි මෑණියන්ට, KGC පෙරේරා පියතුමාට, වාරිස් පෙරේරා සහෝදරයාට, ග්‍රේස් නෝනා, ලිසි නෝනා, මිසි නෝනා, බේබි නෝනා සහෝදරියන්ට, PR චන්ද්‍රපේම ස්වාමි පුරුෂයාට, නුවන් දේශප්‍රිය මහත්මාට, සුමනපාල මහත්මා ඇතුළු සංසාරගත මියගිය සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා කියලා පුණ්‍ය අනුමෝදනා කරනවා. දරු මුණුබුරන් ඇතුළු පවුලේ සියලු දෙනාට සහ සහභාගී වූ සියලු දෙනාට රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා. ජනවාරි මාස 10 වන දින උපන් දිනේ සමරන චන්ද්‍රපේම මෑණියන්ට තුනුරුවන්ගේ ආශිර්වාදයේ ප්‍රාර්ථනා කිරීමත් සියලු දෙනාටම මෙම ධර්ම දානමය කුසල කර්මයේ නිර්වාණ අවබෝධය සඳහා පාරමිතාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සම්බෝධි මහ විහාරාධිපතිව වැඩවිසූ බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘවර බෝධිසත්ව ගුණෝපේත සම්බුද්ධ ශාසන විශ්ව කීර්ති සද්ධර්ම විභූෂණ පරම පූජනීය දරණාගම කුසල ධම්ම නායක මාහිමිපාණන් වහන්සේට මේ පින් අනුමෝදන් වේවා. අපවත් වී වදාළ සියලුම මහා සංඝරත්නයටත් රට ජාතිය වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කරපු සියලුම රණවිරුවන්ටත් මේ රැස් කරගත් සියලුම පුණ්‍ය ධර්මයන් අඩු නැතුව අනුමෝදන් වේවා කියලා විශේෂ පුණ්‍ය අනුමෝදනාව සිහිපත් කරනවා. දායක පිරිස විසින් පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රයේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමින් සියලු දෙනාටම ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවෙන් ප්‍රාර්ථනීය බෝධියෙන් උතුම් අමා මහ නිවනින් සැනසීමම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ.